මගේ YouTube channel එක ගැන තවත් එක් අලුත් වීඩියෝ එකකට. ඉතින් මේ වීඩියෝ එකෙන් මම කියලා දෙන්නේ හුඟක් දෙනෙක් බලාපොරොත්තු වෙන Windows 11 අපිට official වශයෙන් නිල වශයෙන් අපිට download කරගන්න වෛරස් නැතුව කොහොමද කියන එක. ඉතින් හුඟක් දෙනා මේක මුල් ආව leak එක ආව දවස්වල crack එක download කරගත්තා. ඉතින් crack එකේ හුඟක් දුරට bug තිබ්බා. ඉතින් මේකේ bug නැති හොඳම Windows 11 install එක download කරගන්නේ කොහොමද කියලා අපි බලමු. ඉතින් වීඩියෝ එක යන්න කලින් පොඩි ඉල්ලීමක් කරන්න තියෙනවා. මගේ YouTube channel එක තාම subscribe කරලා නැති යාළුවෙක් නම් channel එක subscribe කරලා එකතු වෙන්න. ඉතින් වීඩියෝ එකට යටින් තියෙන රතු පාට subscribe button එක click කරලා ඊට එහා පැත්තෙන් මතුවෙන bell icon එකත් all කරගන්න. ඉතින් අපි බලමු කොහොමද මේක අපේ PC එකට download කරගන්න කියලා. ඉතින් මම මුලින්ම link එකක් දාලා තියෙනවා description එකේ. ඔයාලට ඒකෙන් ආවහම මෙන්න මේ විදිහේ website එකකට තමයි එන්නේ. ඉතින් මේ වෙබ්සයිට් එක ටිකක් යට ගියාට පස්සේ ඔයාලට පේනවා මෙන්න මේ විදිහට තියෙනවා Windows 11 installation assistant කියලා. ඉතින් ඔයාලට පුළුවන් මේක Windows 11 install කරන්න කලින් මේක download කරලා Windows 11 වල තියෙන features ගැන පොඩි යම් අවබෝධයක් ලබා ගන්න. ඒ වගේම මෙතන තියෙනවා create Windows 11 installation media කියලා. ඉතින් යාළුවනේ මෙතනින් කරන්නේ මොකද්ද? ඉතින් මෙතනින් කරන්නේ මෙතන මේ download button එක click කරාට පස්සේ ඔයාගේ pen drive එකට හරි ඔයාගේ DVD එකකට හරි මේක bootable වෙලා download වෙන එක තමයි ඉතින් මේ දෙවෙනි option එකෙන් වෙන්නේ. ඉතින් මෙතන තුන්වෙනි option එක විදිහට තියෙන්නේ අපිට Windows 11 normal img ෆයිල් එකක් විදිහට ISO ෆයිල් එකක් download කරගන්න. ඉතින් මෙතන මේ select download කියන එකට ගිහිල්ලා ඔයා මෙතන Windows 11 තෝරලා ඉවරලා මෙතන මේ download කියන button එක press කරන්න ඕන. හරි එහෙම දැන් ඔය press කරාට පස්සේ මෙතන තියෙන select the product language කියලා. ඉතින් මේකෙන් කරන්නේ අපි මෙතෙන්ට ඉතින් සාමාන්‍යයෙන් English තමයි තෝරන්න ඕනේ. මොකද අපි English වලින් තමයි මේක සාමාන්‍යයෙන් අපේ religion එක අහුවෙන්නේ. ඉතින් මේ විදිහට අපි මේ ටික දාගත්තට පස්සේ ඔයාලට පුළුවන් මෙතන confirm කියන button එක එකපාරක් click කරන්න. ඉතින් මේ confirm කියන button එක එකපාරක් click කරාට පස්සේ මෙතන දින 64 bit download කියලා. ඉතින් කියන්න ඕනේ මේක 32 bit අයට නම් මේක Windows 11 තමන්ගේ පරිගණක වල run කරගන්න බෑ. මොකද මේකට 64 bit processor එකක් ඕන. ඉතින් මේ විදිහට මෙතන 64 bit download කියන එක එකපාරක් press කරනවා. ඉතින් මෙහෙම press කරාට පස්සේ මෙතන මේ විදිහට GB 5.1ක ෆයිල් එකක් අපිට download කරගන්න පුළුවන්. ඉතින් මේ විදිහට තමයි Windows 11 download කරගන්නේ. ඉතින් දැන් ඔයාලට මේ Windows 11 download කරගන්න ගැන යම් අවබෝධයක් ඇති කියලා මම හිතනවා. ඉතින් වීඩියෝ එක හොදනම් අනිවාර්යෙන් වීඩියෝ එක like එකක් දාන්න අමතක කරන්න බෑ. ඒ වගේම channel එක subscribe කරලා එකතු වෙන්න මාත් එක්ක. එතකොට ඔයාලට මේ වගේ tech videos තව නැරඹීමේ හැකියාව තියෙනවා. එහෙනම් තවත් අලුත් වීඩියෝ එකකින් හමු වෙනතුරු ඔයාලා හැමෝටම සුබ දවසක්.